iPhone කියලා පිළිගන්න අපේ කඩේ YouTube channel එකේ මම අද වීඩියෝ එකේ මේ Nokia 105 දුරකථනයක් කොහොමද කෝඩ් එකක් ගාලා රීසෙට් කරගන්න කියලා තමයි කියලා දෙන්න හදන්නේ. ඉතින් ඔයාලා දන්නවා වෙලාවට බැරි වෙන එක කෝඩ් වලට ඔයාලා ඉතින් ෆෝන් එක රීසෙට් කරගන්න බැරි වෙනවා. ඒ වගේම හිර වුණ අවස්ථාවේදී මුකුත්ම කරගන්න වෙන. ඉතින් ඒ නිසා ඔයාලට පුළුවන් මේ කෝඩ් එක ගහලා ඔයාලගේ ෆෝන් එක රීසෙට් කරගන්න. ඉතින් එහෙම වුණාම අර ඇතුලේ දාලා තියෙන සිකියුරිටි කෝඩ් අනම්ම නම් මුකුත්ම අදාළ වෙන්නේ නැහැ. ඔයාලට ඕන වෙලාවක ෆෝන් එක රීසෙට් කරගන්න පුළුවන්. ඒ වගේම ෆෝන් එකේ තියෙන මේ කෝඩ් එක නැත්තම් පින් කෝඩ් එකක් ඔයාලා දාලා තිබ්බනම් ඒ ඔක්කොම ටික ගානට අයින් වෙලා යනවා. ඉතින් ඒ නිසා මම කෝඩ් එකක් මෙන්න මේ විදිහට දුන්නාට පස්සේ අපිට ගන්න පුළුවන් ඔයාලගේ ෆෝන් එක රීසෙට් වෙන්න දෙනවා. ඉතින් මේකෙදි ඔයාලගේ සෙටින් ටික තමයි රීසෙට් වෙන්නේ. ඉතින් මේකෙන් පුළුවන් ඔයාලගේ මේ තියෙන පාස්කෝඩ් නම් මොනවද තියෙන්නේ ඔක්කොම ටික අයින් කරගන්න. ඉතින් අපි බලමු කොහොමද ඒක උනේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට දැන් ෆෝන් එක ඔන් වෙනවා. ඉතින් අපි ගිහලා බලමු සෙටින් වලට මොකද පාස්කෝඩ් තියනවද කියලා. ඉතින් දැනටම ඇත්තටම මේක අයින් කරලා තිබ්බ නිසා තමයි ඔයාලට ඒක නැත්තම් කලින් සෙටින් වලට ගිහලා පෙන්වන්න බැරි වුණේ. ඉතින් ඇත්තටම මේක වැඩ කරන ක්‍රමයක්. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයාලා try කරලා බලන්න. ඉතින් මේකෙදි අපේ තියෙන data මොකද අයින් වෙන්නේ නැහැ. මේකෙදි අපේ තියෙන setting ටික තමයි reset වෙන්නේ. ඉතින් ඔයාලා sim lock මොනවා හරි යන්නේ ඒ වගේ දේවල් දාලා තිබ්බනම් ඒ වගේම keypad lock එකට මොනවා හරි key guard lock මොනවා හරි ඒ දේවල් දාලා තිබ්බනම් ඒවත් ඔක්කොම reset වෙලා තමයි තියෙන්නේ. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම try කරලා බලන්න. අපේ කඩේ YouTube channel එක subscribe කරලා ඔයාලට මේ වගේ වැදගත් වීඩියෝ දිගටම බලන්න පුළුවන්.